සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL Copra Boy Creative Corner කියන තවත් Lightroom Mobile tutorial එකකට. ඉතින් Lightroom Preset Tutorial series එකේ දිගටම ඔයාලා රැඳිලා ඉන්නවා නම් ඔයාලා දන්නවා අපි මේ වෙනකොට Lightroom Preset 12ක් ගැන කතා කරලා තියෙනවා. අපි මුලින්ම කතා කරපු Lightroom Preset 11ම ඔයාලට Preset Pack එකක් විදියට download කරගන්න දුන්නා. ඉතින් ඔයාලා තාමත් මේ preset try කරේ නැත්නම් download කරගත්තේ නැත්නම් ඔන්න දැන් screen එකේ උඩින් ඔයාලට link එකක් බලා ගන්න පුළුවන්. ඒ link එකෙන් ගිහිල්ලා අපි පළවෙනිට කතා කරපු Preset 11 ඔයාලට නොමිලේම ඔයාලගේ mobile phone එකට download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති ගිය සතියේ වීඩියෝ එක ඔයාලා බැලුවා නම් අපි කතා කරේ burn red කියන preset එක ගැන. මේ burn red කියන preset එකත් ඔයාලට නොමිලේම download කරගන්න පුළුවන් විදියට ඔන්න තියෙනවා. ඔයාලා තාමත් burn red කියන preset එකක් download කරගත්තේ නැත්නම් දැන්ම යන්න පල්ලෙහා description එකේ link එක තියෙනවා. ඒ link එක click කරලා ගිහිල්ලා ඔයාලගේ preset එක download කරගන්න පුළුවන්. ඉතින් ගිය සතියේ අපි කතා කරපු burn red එකටම related වෙන තවත් preset එකක් තමයි අද අපි අරන් ආවිලා තින්නේ. burn red වගේම මේකත් red වලට කැමති කට්ටියට මං හිතනවා ගොඩක්ම වැදගත් වෙන preset එකක් වෙයි කියලා. හැමදාමත් වගේ වීඩියෝ එකට යන්න කලින් ඔන්න මම sample photos කීපයක් අරගෙන ආවා ඔයාලට බලන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් original photo එකේ තියෙන red ගතිය මොන වගේද තියෙන්නේ. අපි preset එක apply කරාට පස්සේ මොන වගේ look එකක්ද අපේ මේ photo එකට එන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ලස්සන glossy red ගතියක් තමයි එන්නේ. photo එකේ තියෙන අනිත් colors ඔක්කොම අයින් වෙලා ගිහිල්ලා ඔයාලට පේනවා red color එකට මෙතනදි මුල් තැන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ලස්සන glow ගතියක් ඇඩ්ඩලා තියෙනවා නිල් පාටින්. sample photos ටිකත් බැලුවා එහෙනම් ඔන්න දැන් වැඩි වෙලා ගන්න ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේ glossy red කියන Lightroom mobile preset එක create කරගන්නේ කියලා. ඉතින් ඔන්න අද preset එක create කරගන්න මම use කරේ මෙන්න මේ photo එක iPhone XS එකකින් තමයි මම මේ photo එක capture කරේ. මේකත් මම අද preset එකට ගැලපෙන විදියට red ගතියක් ඕන විදියට තමයි මේ photo එක capture කරගෙන තියෙන්නේ. සුපුරුදු පරිදි අපි යමු මුලින්ම light panel එකට. light panel එකේදී ඔයාලට සුපුරුදු bars ටික බලා ගන්න පුළුවන්. exposure එක, contrast එක, highlight එක, shadows, whites, black කියන bars ටික. මම මෙතනදී exposure bar එකේ value එක අඩු කරගන්නවා -0.50 වෙනකම් මේ විදිහට. ඊළඟට contrast එක මම වැඩි කරගන්නවා +20 වෙනකම් මේ විදිහට. ඊළඟට highlights bar එකේ value එක මම අඩු කරගන්නවා -10 වෙනකම් මේ විදිහට. shadows bar එකේ value එක මම වැඩි කරගන්නවා +40 වෙනකම් මේ විදිහට. ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් whites bar එක සහ blacks bar එක. ඉතින් whites bar එකේ value එක මම වැඩි කරගන්නවා +10 වෙනකම් මේ විදිහට. අවසානයේදී blacks bar එක තියෙනවා. blacks bar එකේ value එක මම අඩු කරගන්නවා -35 වෙනකම් මේ විදිහට. හරි. ඔන්න අපි light panel එකේ basic settings ටික මේ වෙනකොට edit කරගෙන ඉවරයි. මම ඊළඟට යනවා curves panel එකට. curves panel එක live edit කරද්දී අපිට ගොඩක් වෙලා යන නිසා මම settings ටික clipboard එකට copy කරගෙන තියෙනවා. මේ විදිහට උඩ dot තුන click කරලා paste කරගන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් curves panel එකේ මොන වගේ point line up එකක්ද add වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපි යටම point එක උඩට අරන් ඇවිල්ලා තියෙනවා. middle එකෙන් තව point තුනක් add කරලා තියෙනවා. ඉතින් මම හැම වීඩියෝ එකකම කියනවා වගේ ඔයාලා අනිවාර්යයෙන්ම මේ curves panel එක edit කරන්න practice වෙන්න. මේ practice එකෙන් ඔයාලට පුළුවන් හොඳ edit එකක් ගන්න. හරි. අපි ඊළඟට යමු බලන්න red color එකට. red color එකේ මම කිසිම වෙනසක් කරගෙන නැහැ point line up එකට. අපි ඊළඟට යමු green color එකට. green color එකටත් ඒ විදිහමයි. මම point line up එකට කිසිම වෙනසක් කරගෙන නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන්. අවසානයේ අපි blue color එක බලමු. blue color එකේදී ඔයාලට පේනවා point line up එක ඇඩ්ලා තියෙනවා කොහොමද කියලා. මම මැදින් additional point තුනක් add කරගෙන තියෙනවා. ඒ වගේම තමයි යටම point එක මම පොඩ්ඩක් දකුණු පැත්තට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් curves line එක එහෙම නැත්නම් curves panel එකේ point line up එක මේ විදිහට තමයි add වෙන්නේ. මම done දීලා මේකෙන් එළියට යනවා. ඊළඟට මම යන්නේ color panel එකට. color panel එකේදී ඉතින් ඔයාලට සුපුරුදු bars ටික බලා ගන්න පුළුවන්. temperature bar එක, tint bar එක, vibrance එක, saturation එක බලා ගන්න පුළුවන්. මම මෙතනදී temperature bar එකේ value එක වැඩි කරනවා +15 වෙනකම් මේ විදිහට. ඊළඟට tint bar එකේ value එක මම අඩු කරගන්නවා -5 වෙනකම් මේ විදිහට. vibrance bar එකේ value එකත් මම අඩු කරගන්නවා -15 වෙනකම් මේ විදිහට. අවසානයේදී saturation bar එක ඔයාලට බලා ගන්න පුළුවන්. saturation bar එකේ value එක මම වැඩි කරගන්නවා +40 වෙනකම් මේ විදිහට. ඊළඟට අපි යමු color mix tool එකට. color mix tool එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න හම්බෙන්නේ red color එක. ඉතින් මම red color එකේ hue එකේ value එකට කිසිම වෙනසක් කරන්නේ නැහැ. saturation එක සහ luminance එකේ value එක මම අඩු කරගන්නවා පිළිවෙලින්. saturation එකේ value එක -25 වෙනකම් මේ විදිහට. ඊළඟට luminance bar එකේ value එක මම අඩු කරගන්නවා -15 වෙනකම් මේ විදිහට. අපි ඊළඟට යමු orange color එකට. orange color එකේදී hue එකේ value එක මම අඩු කරගන්නවා -2 වෙනකම් මේ විදිහට. ඊළඟට saturation bar එකේ value එක මම අඩු කරගන්නවා -80 වෙනකම් මේ විදිහට. luminance bar එකේ value එක මම වැඩි කරගන්නවා +25 වෙනකම් මේ විදිහට. අපි යමු ඊළඟට yellow color එකට. yellow color එකේදී hue එකේ value එක මම 0ම තියාගන්නවා. saturation එකේ value එක මම අඩු කරගන්නවා
70 වෙනකම් මේ විදිහට. ඊළඟට luminance bar එකේ value එක මම වැඩි කරගන්නවා +25 වෙනකම් මේ විදිහට. ඊළඟට යමු අපි green color එකට. green color එකේදී hue එකේ value එක සහ saturation එකේ value එක මම අඩු කරගන්නවා -100 වෙනකම් මේ විදිහට. ඊළඟට luminance bar එකේ value එක මම වැඩි කරගන්නවා +35 වෙනකම් මේ විදිහට. ඊළඟට තියෙන්නේ magenta color එක. magenta color එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් hue එක, saturation එක, luminance එක තියෙනවා සුපුරුදු විදිහටම. මම මෙතනදී hue එකේ value එක 0 තියාගෙන saturation එකේ value එක අඩු කරගන්නවා -100 වෙනකම්. මම luminance එකේ value එකටත් මෙතනදී කිසිම වෙනසක් කරන්නේ නැහැ. ඊළඟට අපිට තියෙන්නේ blue color එක. blue color එකේදී hue එකේ value එකට මම කිසිම වෙනසක් කරන්නේ නැහැ. saturation එකේ value එක මම අඩු කරලා දානවා -100 වෙනකම්ම. ඊළඟට luminance එකේ value එක මම වැඩි කරගන්නවා +30 වෙනකම් මේ විදිහට. ඊළඟට යමු අපි purple color එකට. purple color එකේදී කලින් විදිහමයි hue එකේ value එක 0 මම තියාගන්නවා. saturation එකේ value එක මම අඩු කරගන්නවා -100 වෙනකම් මේ විදිහට. ඊළඟට luminance bar එකේ value එක මම වැඩි කරගන්නවා +30 වෙනකම් මේ විදිහට. අවසානයේදී අපිට තියෙන්නේ pink color එක. pink color එකේදී මම saturation එකේ value එක -100 වෙනකම් අඩු කරගන්නවා. hue එකට සහ luminance එකේ values වලට කිසිම වෙනසක් කරගන්නේ නැහැ. හරි. ඔන්න අපි color mix tool එකේ වැඩ ටික මේ විදිහට ඉවර කරගන්නවා. මම done දීලා එළියට යනවා. මේ වෙනකොට light panel එකේ වගේම color panel එකෙත් basic settings ටික edit කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි ගත්ත photo එකේ මොන වගේ look එකකද තියෙන්නේ කියලා. මම photo එකට touch කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් original photo එක මේ විදිහට. අපි දැනට මේ කරගෙන තියෙන settings වල edit එකත් එක්ක photo එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අර photo එකේ තිබ්බ කොළ පාට ගතිය සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගිහිල්ලා රතු පාට ගතිය ඉතුරු වෙලා දිනවා ඔයාලට පේනවා. ඒ වගේම තමයි පොඩි කහ පාට ගතියක් ඇඩ් වෙලා දිනවා photo එකට ඔයාලට පේනවා. අපි යමු වීඩියෝ එකේ ඉස්සරහට. ඉතින් අපි කතා කරනවා හැම preset එකකම වගේ color gradient tool එක ගැන. ඉතින් ඔයාලා අපේ video series එකේ දිගටම රැඳිලා හිටියනම් ඔයාලා දන්නවා color gradient tool එකෙන් මේ වෙනකොට මොන වගේ edit එකක්ද අපේ photo එකට දෙන්නේ කියලා. මම යන්නම් color gradient tool එකට මේ විදිහට. color gradient tool එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් shadows වල hue එකේ value එක මම අරගෙන එනවා 244 වෙනකම් මේ විදිහට. shadows වල saturation එකේ value එක මම අරගෙන එනවා 12 වෙනකම් මේ විදිහට. ඒ වගේම තමයි shadows panel එකේ අපිට පහළට යද්දි බලා ගන්න පුළුවන් luminance එක. මම මෙතනදී luminance එකේ value එක අරගෙන එනවා 10 වෙනකම් මේ විදිහට. ඊළඟට අපිට blending bar එක බලා ගන්න පුළුවන්. blending bar එකේ value එක මම වැඩි කරගන්නවා 100 වෙනකම් මේ විදිහට. ඉතින් මම color gradient tool එක use කරනකොට ගොඩක් වෙලාවට shadows සහ highlights කියන bars ටික විතරයි use කරේ. අපිට මේ glossy red කියන preset එක හදාගන්නකොට අපි කලින් videos වල පාවිච්චි කරපු නැති mid tone option එක, ඒ වගේම මේ global කියන option එක අපිට පාවිච්චි කරන්න වෙනවා. ඉතින් අපි බලමු මේ වගේ settings කොහොමද අපි හදාගන්නේ කියලා. මම mid tone එකට යනවා මේ විදිහට. hue එකේ value එක මම අරගෙන එනවා 220 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක මම අරගෙන එනවා 11 වෙනකම් මේ විදිහට. මම මේකේ luminance එකේ value එක අඩු කරගන්නවා -10 වෙනකම් මේ විදිහට. එක දෙයක් මතක් කරන්න ඕනේ මේ color gradient tool එක ගැන කතා කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි shadows වලදී blending එකේ value එක 100 වෙනකම් අරගෙන ආවා. මම මෙතෙන්දී blending එකේ value එක 50 කරලා පෙන්නන්නම්. ඔන්න අපි දැන් යමු mid tone එකට. ඔයාලට බලා ගන්න පුළුවන් mid tone එකේ blending වල value එක 50 වෙලා තියෙනවා. මම මේක 100 වෙනකම් මේ විදිහට වැඩි කරගන්නවා. මම ඊළඟට යන්නම් shadows වලට. ඔයාලට බලා ගන්න පුළුවන් shadows වල blending bar එකේ value එක 100 වෙලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට පේනවා මේ blending bar එකේ වගේම යටින් තියෙන balance bar එකේ values මේ හැම එකටම පොදු සාධකයක් වෙනවා. හරි. අපි mid tone එකේ settings ටික මේ විදිහට edit කරගත්තා. අපි ඊළඟට යමු highlights වලට. highlights වලදී මම hue එකේ value එක අරගෙන එනවා 243 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක මම edit කරගන්නවා 25 වෙනකම් මේ විදිහට. ඊට පස්සේ යටින් ඔයාලට බලා ගන්න පුළුවන් luminance bar එක. luminance bar එකේ value එක මම අඩු කරගන්නවා -15 වෙනකම් මේ විදිහට. මම ඊළඟට යනවා මෙන්න මෙතනින් global කියන option එකට. global option එකේදී ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ කලින් අපි කතා කරපු blending සහ balance කියන bars දෙක. මම මෙතනදී global වල hue එකේ value එක අරගෙන එනවා 220 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක මම වැඩි කරගන්නවා 10 වෙනකම් මේ විදිහට. ඒකේ luminance bar එකේ value එක මම අඩු කරගන්නවා -6 වෙනකම් මේ විදිහට. හරි. ඔන්න අපි color gradient tool එකෙත් වැඩ ටික මේ වෙනකොට ඉවර කරගෙන ඉවරයි. මම done දීලා ඒකෙන් එළියට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර කලින් කිව්ව yellow ගතිය සම්පූර්ණයෙන්ම නැති වෙලා blue ගතියක්. එහෙම නැත්නම් blue layer එකක් වගේ එකක් ඇඩ් වෙලා තියෙනවා. ඔන්න අපි මේ වෙනකොට light panel එක වගේම color panel එකේ settings ටික edit කරගෙන ඉවරයි. මම ඊළඟට යනවා effect panel එකට. මම මෙතනදී text එක clarity එක වෙනස් කරන්නේ නැහැ. මම THS එකේ value එක වැඩි කරගන්නවා +12 වෙනකම් මේ විදිහට. ඊළඟට vignette එක තියෙනවා. vignette එකේ value එක මම අඩු කරගන්නවා -20 වෙනකම් මේ විදිහට. ඊළඟට mid point එක තියෙනවා. මම mid point එකේ value එකට කිසිම වෙනසක් කරගන්නේ නැහැ. feather එකේ value එක වැඩි කරගන්නවා 60 වෙනකම් මේ විදිහට. හරි. ඔන්න අපි effect panel එකේ වැඩ ටික ඉවර කරගන්නවා. මම ඊළඟට යන්නේ detail panel එකට.
ඩීටේල් පැනල් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් sharpening එක. මම sharpening එකේ value එක වැඩි කරගන්නවා 10 වෙනකම් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පහළට යනකොට බලා ගන්න පුළුවන් noise reduction bar එක. noise reduction bar එකේ value එක මම වැඩි කරගන්නවා 19 වෙනකම් මේ විදිහට. පහළටම ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් color noise reduction bar එක. color noise reduction bar එකේ value එක මම වැඩි කරගන්නවා 23 වෙනකම් මේ විදිහට. ඔන්න අපි detail panel එකේ වැඩ ටික මේ විදිහට ඉවර කරගන්නවා. මම ඊළඟට යන්නේ profile panel එකට. profile panel එකේදී ඔයාලා දැනටමත් දන්නවා අපේ videos බලලා තියෙනවා නම් profile panel එකේ අපිට තියෙනවා artistic ඒ වගේම black and white modern vintage කියන profile ටික. මම මෙතනදී modern කියන profile එක තමයි use කරන්නේ. modern profile එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් modern 10 කියන profile එක. මම අපි මේ preset එක create කරගන්න modern 10 කියන profile එක use කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යටින් edges bar එකක් ආවා. ඒ edges bar එකෙන් අපිට පුළුවන් profile එකේ තියෙන balance එක අඩු වැඩි කරගන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් photo එකකට වෙනසක් වෙනවා. මම මෙතනදී මේ value එක අඩු කරගන්නවා 80 වෙනකම් මේ විදිහට. ඔන්න අපි මේ විදිහට profile panel එකෙත් වැඩ ටික ඉවර කරගන්නවා. මම right එක දීලා මේ විදිහට එළියට යන්නම්. ඔන්න අපි දැන් කතා කරන glossy red කියන preset එක අපි හදාගෙන ඉවරයි. හැමදාමත් වගේ මම මේක preset panel එකේ preset එකක් විදිහට save කරගන්න මම උඩින් dot තුන click කරලා මේ විදිහට create preset යනවා. මම මෙතනින් අපේ tutorial preset group එක select කරන්නම්. මම මෙතනින් preset එකේ නම දෙනවා glossy red. මේ විදිහට right එක click කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් glossy red preset එක අපේ tutorial preset group එකට add වුණා. මම යන්නම් මේ විදිහට වෙනත් photo එකකට preset panel එකට යනවා මේ විදිහට preset panel එකේ tutorial preset group එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් අපේ glossy red කියන preset එක add වෙලා තියෙන preset panel එකට මම මේ විදිහට preset එක apply කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් photo එකේ තියෙන green ගතිය සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගිහිල්ලා blue tone එකක් එක්ක red ගතිය කැපිලා පේන ලස්සන look එකක් add වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. තවත් photo එකකට යමු මේ විදිහට. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ SL Go Pro Boy අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් Lightroom ගැන ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ කතා කරන preset හැම එකක්ම ඔයාලට normally download කරගන්නත් පුළුවන්. ඉතින් Lightroom වලට interest ඉන්න ඔයාලගේ තවත් යාළුවෝ ඇති. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මතක් කරනවා අපේ Facebook page එක like කරලා නැත්නම් මොන දැන්ම like කරන්න. ඒ වගේම තමයි අපේ Instagram එක follow කරේ නැත්නම් දැන්ම follow කරලා තියාගන්න. මතක් කරනවා Creative Corner for Editor අපේ Facebook group එකත් එක්ක තාම join වෙලා නැත්නම් දැන්ම join වෙනවා. ඔයාලට මේ preset download කරගන්න හම් වෙන්නේ එතනින්. මේ වගේම තවත් ලස්සන interesting Lightroom mobile preset එකකින් ලබන සතියේ සෙන්සුරාදා හවස 6ට හමු වෙමු. ඉතින් එතකන් ගිහින් එන්නම්. creative ඔයාලා හැමෝටම සුබම සුබ සතියන්තයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.